ගරල් එක අල්ලන්න යන්නේ. ගරල් එක ගන්න යන්නේ. නගින්න කොහේ ලණුව දාන්න. ආ ඉන්නවා. ගරල් එක ගන්න යන්නේ. මොනවද ගන්න දැන්නේ? ආ ගෙනින්න බෑ තියෙන්නේ. ලොකු කොටයක් එනවා. ගෑස් සිලින්ඩර් එකක් එන්නේ. ආ ඌමයි නේ. ලොකු ගෑස් සිලින්ඩරයක්. කොහෙන්ද අප්පෝ එන්නේ? මේ කොටේ සයිස් එක බලන්න. හරි කොටේ උඩ නගිනවා මෙයා. ගෑස් එකත් එක්ක මූ වෙයිද මං? මං හිතන්නේ මේ කොටේ මේ කොහේ හරි මේ හරි හරි. වෙන්නේ. ගත්තා නේ. ඒ ඔව් ඔව්. ගෑස් එක ගියානේ. නෑ නෑ අල්ලගෙන ඉන්නේ. ඒක සැරට යනවා ඇදගෙන. කොටේ අස්සට ගියා නේ. ඔව්. වතුර පාර සැරයිනේ. වතුර පාර සැරයි යනවා. ඒක වණ්ඩ ගියේ ගිය වැරදි. වෙන ක්‍රමයකුත් නෑ. දැන් ආපු කොටේ ඔක. ඔව් දැන් ඒ දැන් ආපු කොටේ උඩ ඉන්නේ. කොහොමද ඔය ටික? ඉතින් කඩේනකොට ගන්න බෑ. අර ඉඳ වෙලා තියෙන්නේ ආ. තව ගෑස් එකක් එනවා. තව එකක් එනවා. කෝ? ගෑස් එක. තව එකක් එනවා. ගෑස් එක තව ඔව් ඔව් අනිත් එක. ඔව් බලන්න. ඒ නළුව දීපන් ඔක්කොම. නළුව නළුව. ගාලා බලාගෙන යනවා යන. ළඟට එනවා ඉඳ ළඟට එනවා ඉඳ. පොඩි එකක් එන්නේ. ඒක නම් උත්තර නෑ කියන්නේ. ඒක ගත්තයි. ආ තව එකක් එනවා තව එකක් එනවා. දෙකක් එනවා. ආ පොඩි ගෑස්. ඒ බලාගෙන බලාගෙන බා හිමීට ගන්න හේ. හිමීට ගන්න හිමීට. ආ ඒක අලුත් එකක්. හිමීට ගනින් බා. ඒ තව එකක් එනවා. බැනපන් බැනපන්. බයින්ද බෑ අයියා. හොඳ වෙලාවට පනින්න පුළුවන් නම්. ඕකෙන් පනින්න බෑ. ඊට අවදානමක් නෑ. ඒක බලන්නකෝ දැන්. අතාරින්න ලොකු එකක් අල්ලගෙන තියෙන මధు උඩ අද. වැඩකාරයන්ව තමයි..